Welcome back to our YouTube channel. Today our garden tour goes to Ceylon. Welcome to our boutique hotel. HLGS. කෙටිම කාලයකින් ටිකක් වැඩි පෙනුමක් ගත්ත ගාර්ඩන් එක I 100% recommend it. අපේ ඉනෝ ස්පෙෂල් සප්ලයර්ස්ලා අපි අර පාවිච්චි කර ගස්වල ක්වලිටි එකත් එක්ක මාස 6කින් 4කින් ගන්න පුළුවන්කම තියෙනවා. ඒකපු කාලේ පොඩි යුද්ධයක්ත් තිබුණා අපේ ක්ලයන්ට් මොකද මේවා කවද්ද ලොකු වෙන්නේ කියලා. දුෂ්කරයි. නමුත් දුෂ්කර දේවල් කරන එක තමයි අපේ ටාගට් එක. ඒක තමයි අපේ හොබි එක. ඉතින් මේ එම්බැක්මන්ට් එක අපි සාමාන්‍යයෙන් රේඛාවක් නැත්නම් ඕවල් ෂේප් එකට වගේ හැදුවේ. ක්ලයන්ට්ගේ රික්වයර්මන්ට් එක කම්ප්ලීට් කරනොත් රූට් බෝල් කරා ගෙනල්ලා ඉන්න පුළුවන්. මේක අපේ මේ view එකේ end එක green end එකක් තියෙන්නේ. I hope you come to visit. Thank you.